මේ මොකද වෙලා තියෙන්නේ? පේන විදිහට නම් පිස්සු මංකොල්ලකාරයෝ වගයක් අපේ ගමට ඇවිල්ලා වෙච්ච හැම දෙයක්ම වගේ අපිට ගමේ අයගෙන් දැනගන්න පුළුවන් වෙයි. කවුද මේක කළේ? බලරාම් හරිම භයානකයි. එයා මේ මුළු ගමම ගිලලා දැම්මත් එයාගේ බඩ පිරෙන්නේ නෑ. එයා ක්‍රිෂ්ණට කිව්වා ගඟ ගාව තියෙන ගුහාවට එන්න කියලා. යමු ක්‍රිෂ්ණා. යමු අපි යන්න. ඔයාලා ඔක්කොම මෙහෙ ඉඳලා ගමේ අයට උදව් කරන්න. අපි මෑණියන්වයි පියාණන්වයි. මේකත් කන්න. එන්න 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 පහර දෙන්න පහර දෙන්න. ඒ මොකද්ද උනේ? ජයෙන් ජය ජයෙන් ජය. ආයුබෝවන් මුනිතුමනි. ඔබතුමා මේ රකුසව දන්නවද? ඒක ඇත්ත ඒක ඇත්ත. මේ ඉන්නේ මහා කුළු කියන භයානක රාක්ෂයා. එයා අහසෙදිවත් පොළවෙදිවත් එයාව මරන්න බැහැයි කියලා. වතුරෙදි තමයි එයාව මෙල්ල කරන්න පුළුවන්. උදව් කළාට ඔබට ගොඩක් ස්තුතියි නාරද මුනිතුමනි. ජයෙන් ජය ජයෙන් ජය. අපි බොරු කියලා මෙයාව කොහොම හරි ගඟට අරගෙන යන්න ඕනේ.